සුබ දවසක් වේවා Coco Dreams Lanka YouTube නාලිකාව නරඹන සියලුම දෙනාට. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලොත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Coco Dreams Lanka ආයතනය නිෂ්පාදනය කරපු අලුත්ම යන්ත්‍රයක් ගැනයි. ඉතින් මේ යන්ත්‍රය වැදගත් වෙන්නේ කොම්පොස්ට් නිෂ්පාදනය කරන කට්ටියටයි. ඉතින් මේ යන්ත්‍රයේ වැදගත්කම මම ඔයගොල්ලන්ට පහදලා දෙන්නම්. මේ යන්ත්‍රය නිෂ්පාදනය කරේ අපි සත්ත්ව අපද්‍රව්‍ය කුඩු කර ගැනීමට තමයි මේ අපි යන්ත්‍රය නිෂ්පාදනය කරේ. මේ යන්ත්‍රය භාවිත කරලා අපිට පුළුවන් සත්ත්ව අපද්‍රව්‍ය ඕනෙම දෙයක් කුඩු කර ගැනීම හැකියාව තියෙනවා. විශේෂයෙන්ම එළු පොහොර, ගොම පොහොර මේවා බේරලා ඉවරලා අපිට දාපුවම මේ යන්ත්‍රය භාවිත කරලා කුඩු කර ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයගොල්ලෝ දන්නවා අපේ නිෂ්පාදනය කරනවා කොම්පොස්ට් නිෂ්පාදනය කරන්න LBC වගේ දේවල් කපා ගන්න පුළුවන් යන්ත්‍රයක්. ඒ යන්ත්‍රයෙන් උනත් කපාගත්තු පොඩි කෑලි. ඒ කියන්නේ කොම්පොස්ට් නිෂ්පාදන ක්‍රියාවලියට අපි කපාගත්තු පොඩි කෑලි කුඩු කරලා ඉවරුණාට පස්සේ අපි මාසයක් විතර ඒක තිබ්බට පස්සේ ඒවා කොම්පොස්ට් භාවයට පත් වෙනවා. ඉතින් ඒවා කොම්පොස්ට් අපිට මේකට දාලා කුඩු කර ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් හැම දෙයක්ම කොම්පොස්ට් නිෂ්පාදනයට අවශ්‍ය වෙන හැම දෙයක්ම කුඩු කර ගැනීමේ හැකියාව තියෙනවා මේ යන්ත්‍රය භාවිත කරලා. ඉතින් ඕනම කෙනෙකුට මේ වගේ යන්ත්‍රයක් අපෙන් අරගෙන ඉවරලා මේ ක්‍රියාවලිය සිදු කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි යන්ත්‍රය මොනවද හදලා තියෙන්නේ යකඩ. ඒ වගේම මේ යන්ත්‍රයේ ක්‍රියාකාරීත්වය කොහොමද කියලා අපි දැන් වීඩියෝ එකට ගිහිල්ලා කතා කරලා බලමු. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේ වීඩියෝ එකේදී මෙන්න මේ විදිහට තියෙනවා එළු පොහොර. මෙන්න මේ විදිහට තියෙන එළු පොහොර සහ මෙන්න මේ විදිහට තියෙන කැටවිලා තියෙන කුකුල් පොහොර. මේ යන්ත්‍රයට දාලා ඉතාමත් පහසුවෙන් කුඩු කර ගැනීම හැකියාව තියෙනවා. ඉතින් මම කලින් කිව්වා වගේම ඕනිම සත්ත්ව අපද්‍රව්‍යයක් මේ මැෂින් එකට දාපුවාම ඩ්‍රස්ට් වෙලා තමයි එන්නේ. ඉතින් මේ දේ තමයි මේ යන්ත්‍රය භාවිත කරලා අපිට කරගන්න පුළුවන් ප්‍රධාන කාර්යයන් වෙන්නේ. ඉතින් යන්ත්‍රයේ මුලින්ම අපි කතා කරමු මේක මොන වගේ කරන්ට් එකකින්ද වැඩ කරන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් අපි හැමෝටම පහසු වෙන්න මේ යන්ත්‍රය සඳහා සිංගල් ෆේස් හෝස් පාර් 5 කියන මෝටර එක තමයි භාවිත කරලා තියෙන්නේ. අන්න ඒක නිසා ඕනිම කෙනෙකුට මේක නිවසේ පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. නිවසේ පාවිච්චියට තමයි අපි හදලා තියෙන්නේ. ඉතින් මේ මැෂින් දෙකම මෙන්න මේ තියෙන අපේ කොම්පොස්ට් නිෂ්පාදනය කරන යන්ත්‍රය මේකෙන් පොඩිවට කපාගත්තු කෑලිත් අපිට මේ යන්ත්‍රයට දාලා කුඩු කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ දෙකම වැඩ කරන්නේ සිංගල් ෆේස් විදුලියෙන්. ඉතින් හෝස් පාර් 5 මෝටරය තමයි මේකට අපි භාවිත කරලා තියෙන්නේ. ඒ වගේම අපි මේ යන්ත්‍රය සඳහා ඉතාමත් සවිශක්තිමත් යකඩ තමයි භාවිත කරලා තියෙන්නේ. සේෆ්ටි අතින් 100% තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ආරක්ෂිත බෙල්ට් කවරයක් තියෙනවා. ඉතින් මේක නිසා අපිට කිසිදු අනතුරක් නොවි ඉතාමත් ආරක්ෂාකාරී විදිහට අපේ මේ වැඩ කටයුතු එදිනෙදා කරගෙන යාමේ හැකියාව තියෙනවා. ඒ වගේම මෙන්න මේ තියෙන කටෙන් තමයි අපි ඇතුළත් කරන සත්ත්වමය අපද්‍රව්‍ය ටික එළියට එන්නේ. ඒ කියන්නේ කුඩු වෙලා එළියට එන්නේ මෙන්න මේ කොටසින් තමයි ඒක වෙන්නේ. ඒ වගේම මේකට මේ සත්ත්ව අපද්‍රව්‍ය ඒ කියන්නේ මේ වගේ එළු පොහොර ටික අපිට දාගන්න පුළුවන් මෙන්න මේ විදිහට කවර් එක ඇරලා ඉවරලා ටික ටික දාන්න පුළුවන්. ඉතින් මේ කවර් එකෙන් ටික ටික දානකොට මෙන්න මේ කටෙන් අපිට බලා ගන්න පුළුවන් ඩ්‍රස්ට් වෙලා කුඩු ටික එළියට එනවා. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට ආරක්ෂිතව අපි දොරක් නිෂ්පාදනය කරලා තියෙනවා. මේක මෙන්න මේ විදිහට අරින්න පුළුවන්. ඒ වගේ මේ විදිහට වහන්න පුළුවන්. ඉතින් අපි මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ මේකට මේක ඇරලා තිබ්බොත් සත්තු වැටෙන්න පුළුවන් මේකේ. එතකොට මේ යන්ත්‍රයට ඉතින් සත්තු වැටුනොත් ඒකේ ජීවිත හානියක් වෙන නිසා තමයි අපි මේ වගේ කවරින් එකක් ගහලා තියෙන්නේ. මේක වහලා තියන්න පුළුවන් අපිට වැඩ කරලා අවසන් වෙලා. වැඩ කරලා අවසන් වෙලා මේක අපිට වහලා තිබ්බහම කිසිදු සතෙක් මේක ඇතුළට වැටෙන්නේ නැහැ. ඉතින් ඒකත් ගොඩක් ආරක්ෂාකාරී ක්‍රමවේදයක් වෙයි කියලා මම හිතනවා. ඉතින් මේ දේවල් තමයි මට මේ යන්ත්‍රය ගැන මේ වීඩියෝස් බලන කට්ටියට කියන්න තියෙන්නේ. ඉතින් මේ වගේ යන්ත්‍රයක් ගන්න අවශ්‍ය නම් අපේ Coco Dreams Lanka ආයතනයේ ටෙලිෆෝන් නම්බරේ තියෙනවා. ඒ නම්බරයට කතා කරලා ඉවරලා ඔයගොල්ලන්ට වැඩිපුර විස්තර ටික දැනගන්න පුළුවන්. ඒ වගේම මේ මැෂින් එක ඕඩර් කරගෙන හැකියාව තියෙනවා. ඉතින් අපි දැන් වීඩියෝ එකට ගිහිල්ලා බලමු මේ යන්ත්‍රය කොහොමද ක්‍රියාකාරීත්වය වෙන්නේ, මොන විදිහටද මේ කුකුල් පොහොර සහ ඒ වගේම මේ එළු පොහොර කුඩු විලා මොන වගේ කොළියකට එන්නේ කියලා අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඉතින් මේකත් එක්කම අපි මේ වීඩියෝ එක අවසන් කරනවා. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න, ෂෙයා කරන්න, ඒ වගේ මොන හරි දෙයක් දැනගන්න අවශ්‍ය නම් කමෙන්ට් කරන්න. අපේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. නැවතත් අලුත් වීඩියෝ එකකින් හමු. බොහොම ස්තුතියි.